හලෝ ඉතින් අපි මේ විඩිකති බලන්නේ කොහොමද මේ Clashiversary challenge එක ප්ලේ කරන්න කියලා. මෙහෙම ඇටැක් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයා මතක තියාගන්න මෙන්න මේ බෝම්බ සීස් මැෂින් එක මේ බැලුන් එක වගේ එක අපි මොනිම දාගන්නේ මේ වෝල් වලට එහා පැත්තෙන්. ඒක ඇතුළට ආවට පස්සේ අපි ඉන්විසිබිලිටි ස්පෙල් එකක් අරගෙන ඒක දාගන්නවා මේ මෙතන තියෙන මේ මැෂින් එකට උඩින් වගේ. ඒ එක්කම අපි මේ බැලුන් එකේ තියෙන ට්‍රොප්ස් ටික අපේ ට්‍රොප්ස් ටික එළියට ගන්නවා. ඒක පාරක් ටික ආවට පස්සේ එළියට එනවානේ. ඒකම දැන් ඉන්විසිබිලිටි ස්පෙල් එක දාලා තියෙන එක තියෙන්නේ තප්පර 4යි පාව එක. රේජ් ස්පෙල් එකත් ඒකම දාගන්නවා එළියට ආවට පස්සේ. ඊට පස්සේ තප්පර 4ක් කවුන්ට් වුණාට පස්සේ දැන් තප්පර 4ක් කියන්නේ අපිට අර උඩ බලා ගන්න පුළුවන් නේ. වෙලාව අඩු වෙනවා. දැන් හිතන්නකෝ 2:52 කියලා. 2:52 ඉඳන් තප්පර 4ක් අඩු වුණාට පස්සේ 2:40 කීයද 48. එතකොට අපහු ඉන්විසිබිලිටි ස්පෙල් එකක් දාගන්න ඕනේ. ඒ විදිහට මේක ඇතුළේ තියෙන ඔක්කොම බිල්ඩින්ග්ස් ටික ඩිස්ට්‍රොයි වෙනකම් අපි තප්පර 4න් 4ට අපේ ඉන්ට්‍රොප්ස් ටික මේ ආචස්ලා තමයි ඉන්නේ. ඒගොල්ලෝ ගුඩින් දාගන්න ඕනේ තප්පර 4න් 4ට බලලා. ඉන්විසිබිලිටි ස්පෙල්ස් 4ක් තියෙනවා. හරි. ඊට පස්සේ ඊටු ටික ලේසි ඇත්තටම. ඔයා ඒ වගේම පොඩ්ඩක් බලන්න මෙතන මේ ග්‍රෑන්ඩ් වෝර්ඩන්ගේ සිලෙක්ට් වෙලා තියෙනවා ග්‍රවුන්ඩ් ඇටැක් එකක් විදියට. එයා එක සිලෙක්ට් වෙලා තිබ්බත් පොඩි අවුලක් වෙනවා. මොකද අපි හීලර්ස් දාගන්නේ මේ ග්‍රෑන්ඩ් වෝර්ඩන්ට. ඉතින් ඔයා එයා එක ග්‍රෑන්ඩ් වෝර්ඩන්ගේ සිලෙක්ට් කරලා තිබ්බොත් හීලර් එන්නේ නැහැ මෙයාගේ පස්සේ. එයා යනවා වෙන කාගේ හරි පස්සෙන් ඒක හින්දා තමයි ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරලා තියන්නේ. හරි ඒ ටික කන්ෆර්ම් කරගත්තට පස්සේ ඔන්න මම දාගන්න හදන්නේ මෙන්න මේ බෝම්බ සේච් මැෂින් එක මෙතනින්. හරි. ඊට පස්සේ ඔන්න ඉන්විසිබිලිටි ස්පෙල් එක ගත්ත මෙයාගේ ඇතුළට එළියට. ඊට පස්සේ දැම්ම රේජ් ස්පෙල් එක කාපු තප්පර 4ක් ගියාට පස්සේ දාගන්නවා. හරි මං පොඩ්ඩක් ඒක ටයිම් එක වෙනුණා. මං පටන් ගන්නවා. මෙයා ගත්තා. ඉන්විසිබිලිටි ස්පෙල් එක දැම්මා. මෙයාගේ ටික එළියට දැම්මා. රේජ් ස්පෙල් එකක් දාගන්නවා. ඊට පස්සේ ඉන්විසිබිලිටි ස්පෙල් එකක්. තව ඉන්විසිබිලිටි ස්පෙල් එකක් තප්පර 4යි. තව එකක්. හරි. ඊට පස්සේ අපි මේ බැලුන් එක අරගෙන දාගන්නවා මේ ග්‍රවුන්ඩ් එක්ස්ප්ලෝ ටික උඩේ. එයාට පුළුවන් ඊ ටික ඩිස්ට්‍රොයි කරන්න. මොකද එයා ග්‍රවුන්ඩ් ටාගට් එකක් තමයි තියෙන්නේ. ඊළඟට ඔයා දාගන්න ඕන මෙන්න මේ ස්පෙල් එක මේක උඩින්. එක සම්පූර්ණයෙන් ඩිස්ට්‍රොයි වෙනකන් ඉන්න. නැත්නම් අර CC ට්‍රොප්ස් ටික එළියට එනවානේ. ඊළඟට අපි දාන්න හදන්නේ ග්‍රෑන්ඩ් වෝර්ඩන් සහ අපේ ජයන්ට් මේක ඩිස්ට්‍රොයි වුණාට පස්සේ ඒව දාගන්න මෙන්න මෙතනින්. ඒ වගේම ඊට පස්සේ හීලර්ස්ලා 5ක් දාගන්න ජයන්ට් දාන්න. රේජ් ස්පෙල් එකක් දානවා. හරි. ඊට පස්සේ මේ එර්ත්ක්වේක් ස්පෙල් එක දාගන්නවා මෙතනින්. ජයන්ට් එතෙන්ට ගියාට පස්සේ අපි මේ මෙතන ෆ්‍රීසර් එක දාගන්නවා. ඊට පස්සේ මේ කෝල් කරන ස්පෙල් එක දාගන්නවා මේ හීලර්ස්ලා සහ වෝර්ඩන්ගේ උඩින් ඒ ටික ඩිස්ට්‍රොයි වුණාට පස්සේ ඔයාට බලාගන්න පුළුවන් මෙන්න මෙතනින් මේක බලාගන්න පුළුවන්. එයාව ගන්න ආපහු මෙතෙන්ට මෙතන ඉන්න ග්‍රෑන්ඩ් වෝර්ඩන්ගේ එහා පැත්තෙන්. ඒ වගේම එකක් තමයි මෙතන ස්පෙල් එකක් ඉතුරු වෙලා තියෙන. හිතන්නකෝ දැන් ඔන්න මෙතන ටික ඩිස්ට්‍රොයි වුණා. ඩිස්ට්‍රොයි වෙන්නේ නැත්තම් කොහොම හරි මේ ග්‍රෑන්ඩ් වෝර්ඩන් යනවනේ ඩිස්ට්‍රොයි කරන්න. එතකොට එහෙම මේ මෙතනින් යති දැන් මේ ඉන්න මගේ අනිත් ට්‍රොප්ස්ලා ටික ඉන්න හරියේදී මේකේදී අර උගුල් වගේක් ඇවිල්ලා මේකේ අර එනවා ඒ ගොඩක් කට්ටිය. එතකොට ඒ ස්පෙල් එක දාලා ඒගොල්ලෝ විනාශ කරගන්න පුළුවන්. ඒ ඉතුරු වෙන ස්පෙල් එක දාලා මේ ස්ටෙප්ස් ටික තේරුණා කියලා මං හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් හොඳට තේරුණා නම් චැලන්ජ් එක කරන විදිහ අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.
ඉතිං නැවත විඩියකින් හම්බෙනක මම යනවා තැංක very much